දවසක් යාළුවනේ ඔයගොල්ලෝ එකතු වෙලා ඉන්නේ Daily Jobs YouTube channel එකත් එක්ක. ඉතින් අද Daily Jobs site එකට job vacancies දෙකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් දෙකම ආසිරි Group Hospital එකේ job vacancies දෙකක්. ඉතින් පළවෙනි එක තමයි Operation Manager, දෙවෙනි එක තමයි Account Assistant කියන job vacancies දෙක. ඉතින් මේ දෙකට ඔයගොල්ලන්ට අද දවසේ apply කරන්න පුළුවන්. ඉතින් මේකට apply කරන්න ඔයාලා කරන්න තියෙන්නේ ඉස්සෙල්ලාම එන්න ඕනේ Daily Jobs site එකට. මේ විදිහට Google එකේ search කරන්න Daily Jobs කියලා search කරලා ඔයගොල්ලන්ට ලේසියෙන්ම මේ site එකට එන්න පුළුවන්. site එකට ආවට පස්සේ මේ විදිහට පොඩ්ඩක් පහළට එද්දි ඔයාලට අද දවසේ මේ job vacancies දෙක මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් පළවෙනි එක තමයි ඔපරේෂන් මැනේජර්. ඉතින් මේ ජොබ් වේකන්සි එක ගැන විස්තර බලා ගන්න ඕන නම් මේ පහළ තියෙන view job කියන බටන් එක ක්ලික් කරන්න. ඉතින් මේ විදිහට බටන් එක ක්ලික් කරාට පස්සේ ඔයාලට මේ ජොබ් වේකන්සි එක ගැන සියලුම විස්තර මෙතනදී බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනදී පෝස්ට් එකක් තියෙනවා. ඉතින් මේ පෝස්ට් එකේ මේ ජොබ් එක ගැන සියලුම විස්තර ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයාලට මේ ජොබ් එකේ මොනවද කරන්න තියෙන්නේ, ඒ වගේම මේ ජොබ් එක අයදුම් කරන්න ඔයාලට තියෙන්න ඕනේ ක්වොලිෆිකේෂන්, මේ හැම දෙයක්ම මේ පෝස්ට් එකේ දාලා තියෙනවා. ඉතින් ඉස්සෙල්ලාම ඇවිල්ලා ඔයා මේ පෝස්ට් එක කියවන්න. කියවලා ඔයාට මේ ක්වොලිෆිකේෂන් තියෙනවා නම් විතරක් ඔයාට මේ ජොබ් වේකන්සි එකට අයදුම් කරන්න පුළුවන්. ඉතින් මේකට අයදුම් කරන්න ඔයාට කරන්න තියෙන්නේ ඔයාට බලා ගන්න පුළුවන් මේ පැත්තේ තියෙනවා apply via website කියලා බටන් එකක්. මෙන්න මේක ක්ලික් කරන්න. ඉතින් මේ විදිහට ක්ලික් කරාට පස්සේ ඔයගොල්ලෝ අරගෙන එන්නේ ආසිරි හොස්පිටල් එකේ මේ විදිහට වෙබ්සයිට් එකට. ඉතින් වෙබ්සයිට් එකේ ඔයාට මේ විදිහට ජොබ් වේකන්සිස් ගොඩක් බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට ඔයාට බලා ගන්න පුළුවන් මේ අන්තිමට ඔපරේෂන් මැනේජර් ජොබ් වේකන්සි තියෙනවා. ඉතින් මේකට ඇප්ලයි කරන්න ඔයාට කරන්න තියෙන්නේ මේ apply now කියන බටන් එක ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ මේ විදිහට ෆෝම් එකක් එනවා. ඉතින් මේ ෆෝම් එක ෆිල් කරලා ඔයගොල්ලන්ට පුළුවන් ලේසියෙන්ම මේ ජොබ් වේකන්සි එකට ඇප්ලයි කරන්න. ඒ වගේම දෙවෙනි ජොබ් වේකන්සි එක තමයි ඒකත් ආසිරි ග්‍රුප් හොස්පිටල් එකේම ජොබ් වේකන්සි එකක්, ඇකවුන්ට් ඇසිස්ටන්ට් ජොබ් වේකන්සි එකක්. ඉතින් මේකෙත් විස්තර බලා ගන්න ඕනේ නම් කලින් වගේම තමයි view job කියන බටන් එක ක්ලික් කරන්න. ඉතින් මේ විදිහට බටන් එක ක්ලික් කරාට පස්සේ ඔයාලට මෙතනදිත් පෝස්ට් එකක් බලා ගන්න පුළුවන් මේ ජොබ් එක ගැන සියලුම ඩීටේල්ස් තියෙන පෝස්ට් එකක්. ඉතින් මේ පෝස්ට් එකේ තියෙනවා මේ ජොබ් එකේ ඔයාලට මොනවද කරන්න තියෙන්නේ, ඒ වගේම මේ ජොබ් එක අයදුම් කරන්න ඔයාලට තියෙන ඕනේ ක්වොලිෆිකේෂන් මේ විදිහට සඳහන් කරලා තියෙනවා. ඉතින් මේවා කියව ගන්න. කියවලා ඔයාලට මේ ක්වොලිෆිකේෂන් තියෙනවා නම් විතරක් ඔයා මේ ජොබ් වේකන්සි එකට අයදුම් කරන්න. ඉතින් අයදුම් කරන්න කරන්න තියෙන්නේ කලින් වගේම තමයි මේ පැත්තේ තියෙන apply via website කියලා බටන් එක මේක ක්ලික් කරන්න. ඉතින් මේ විදිහට ක්ලික් කරාට පස්සේ කලින් වගේම මේ විදිහට ආසිරි ග්‍රුප් හොස්පිටල් එකේ වෙබ්සයිට් එකට තමයි ගෙනියන්නේ. ඉතින් මෙතනදී ඔයාලට පුළුවන් මේ ඇකවුන්ට් ඔෆිසර් කියන ජොබ් වේකන්සි එකට මේ විදිහට ඇප්ලයි කරන්න. ඔයාලට කරන්න තියෙන්නේ කලින් වගේ ඇප්ලයි now කියන බටන් එක ක්ලික් කරන්න. ක්ලික් කරලා ඔයාලට මේ එන ෆෝම් එක ෆිල් කරලා ඔයාලට පුළුවන් ලේසියෙන්ම මේ ජොබ් වේකන්සි එකට අයදුම් කරන්න. ඉතින් මෙන්න මේ විදිහට පුළුවන් අද දවසේ ඇවිල්ලා තියෙන මේ ජොබ් වේකන්සිස් දෙකටම ඔයගොල්ලන්ට අයදුම් කරන්න පුළුවන්. ඉතින් මේ වගේ අලුතෙන් එන ජොබ් වේකන්සිස් ගැන වීඩියෝස් බලා ගන්න ඕන නම් අනිවාර්යයෙන්ම අපේ ඩේලි ජොබ් සයිට් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඒ වගේම සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් නොටිෆිකේෂන් එකත් ඕල් කරලා තියාගන්න. ඒ වගේම ඔයාලට මේ වීඩියෝ එක වැදගත් වුණා නම් අනිවාර්යයෙන්ම වීඩියෝ එකට ලයික් එකක් දාගෙන යන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. සුබ දවසක්.